හැලෝ යාළුවනේ, ෆිෂින් හබ් එකෙන් ගෙනල්ලා තියෙනවා ඔයාලටත් අදත් මං සුපිරිම සුපිරි සෙට් එකක්. ඉතින් යාළුවනේ මේ සෙට් එකට මොනවා මොනවද ඇඩ් වෙන්නේ කියලා මං ඔයාලට කියන්නම්. ඉතින් යාළුවනේ මේ සෙට් එකට මං වෙනදට ඇඩ් කරනා වගේම මේකට මං තෝරගෙන තියෙනවා අඩි 9 ක්‍රොකඩයිල් රොඩ් එකක්. ඉතින් මේ රොඩ් එක මං හැම සෙට් එකටම ඇඩ් කරන්න හේතුව මොකද අපි රොඩ් එකක් ගන්නකොට යාළුවනේ හොඳ හයිය සවි ශක්තිමත් රොඩ් එකක් ගන්න ඕනේ. ඉතින් මේ රොඩ් එක හොඳ හයිය හොඳ බරක් ගන්න පුළුවන් රොඩ් එකක්. මොකද අපි කාලයක් පාවිච්චි කරන්නයි මේ රොඩ් එකක් කියන දේ තෝරගන්නේ. ඉතින් මේ රොඩ් එක හොඳ බරක් දරා ගන්න පුළුවන් අඩි 9 දෙකට ගලවන්න පුළුවන් රොඩ් එක යාළුවනේ. ඉතින් මේ රොඩ් එකත් ඇඩ් වෙනවා මේ සෙට් එකට. ඊට අමතරව යාළුවනේ යොමෝෂි බ්‍රෑන්ඩ් එකෙන් සුපිරිම සුපිරි රීල් එකක් ඇඩ් වෙනවා යාළුවනේ. මෙන්න මේ රීල් එක ගැන කිව්වොත් මේ රීල් එකේ ආම් එක එන්නේ යාළුවනේ ස්ටීල් වලින්. මෙන්න මේ ස්ටීල් වලින් තමයි ආම් එක එන්නේ. මොකද ගොඩක් මාළු අල්ලන යාළුවෝ දන්නවා ලොකු මාළුවෙක් ආපු ගමන් මෙන්න මෙතනින් කඩලා යනවා. ඉතින් මේක යකඩ ස්ටීල් වලින් නිපදවලා තියෙන්නේ. ඉතින් සුපිරිම බෙයාරින් වගේ මේකට දාලා තියෙන්නේ. ඉතින් යාළුවනේ යොමෝෂි බ්‍රෑන්ඩ් එකෙන් මෙන්න මේ 7000 රීල් එක ඇඩ් වෙනවා. ඊට අමතරව යාළුවනේ යොමෝෂි බ්‍රෑන්ඩ් එකේ රීල් එක දාන්න ඔයාලට රීල් එක හීරෙන්නේ නැති වෙන්න, ඩැමේජ් නැති වෙන්න. ඉතින් මෙන්න මේ බෑග් එකක් දීලා තියෙනවා, කවර් එකක්. ඉතින් මේ කවර් එකත් ඔයාලට ලැබෙනවා යොමෝෂි බ්‍රෑන්ඩ් එකෙන් ගත්තත්. ඉතින් ඊට අමතරව යාළුවනේ ආටිෆිෂල් මාළුවෝ දෙන්නෙක් ඇඩ් වෙනවා. ඉතින් ආටිෆිෂල් මාළුවෝ දෙන්න වැවේ මූදේ කියලා නෑ, හොඳට දිස්නේ ගන්නවා. වැවේ මූදේ කියලා නෑ, හොඳට ඇක්ෂන් දෙන මාළුවෝ දෙන්නෙක්. ඕනම දෙයකට යූස් කරන්න පුළුවන් මූද, වැව, හැලද ඕන එකට යූස් කරන්න පුළුවන්. මේකේ බර ඇවිල්ලා ලුවර් වේට් එක ග්‍රෑම් 10ක් වෙනවා. ඉතින් මේ ආටිෆිෂල් මාළුවෝ දෙන්න ඇඩ් වෙන යාළුවනේ මේ සෙට් එකට. ඊට අමතරව යාළුවනේ අල්ට්‍රා කාස්ටිං 34ක කිලෝ 34ක මාළුවෙක් ගන්න පුළුවන් අල්ට්‍රා කාස්ටිං බේටඩ් ලයින් එක ඇඩ් වෙනවා. ඊට අමතරව යාළුවනේ ග්‍රෑම් 5 ඉපියාවක් ඇඩ් වෙනවා. ග්‍රෑම් 5 ඉපියාවක් ඇඩ් වෙනවා. ඉතින් යාළුවනේ මේ සෙට් එක ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි කරන්න පුළුවන්. WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයාලා ලංකාවේ ඕන තැනක කෑෂ් ඔන් ඩෙලිවරි කරලා දෙනවා. ඊට අමතරව යාළුවනේ වෙනදට ඇඩ් වෙනවා වගේම රේඩියම් ඉස්සෝ දෙන්නෙක් ඇඩ් වෙනවා. ඉතින් මේකත් ගඟේ මූදේ ඕන තැනකට යූස් කරන්න පුළුවන් රේඩියෝ ඉස්සෝ දෙන්න ඇඩ් වෙනවා. ඉතින් මේක රේඩියම්, මොකද මේක දිස්නේ ගන්නවා. ඉතින් මේ සෙට් එක ඔයාලට දෙන්නේ යාළුවනේ රුපියල් 10500කට. ලංකාව ඕනම තැනකට ඩෙලිවරි කරන්න පුළුවන්. WhatsApp message එකක් දාන්න, අපේ පේජ් එක ෆලෝ කරලා තියාගන්න. එහෙනම් thank you.